අයිබෝන් කෙලි පිළිගන්න Slmenu YouTube channel එකෙන් තවත් තාක්ෂණික අලුත් වීඩියෝ එකක් මගේ යාළුවෝ හැමෝම. යාළුවෝ ගොඩක් අය මගෙන් අහලා තියෙන ප්‍රශ්නයක් තමයි ඉතින් මේක ඔයාලා නොදන්නවත් ඇති දන්නවත් ඇති. මෙන්න මේ වගේ ඔයාලගේ කීපෑඩ් එකේ අකුරු හදාගන්නේ කොහොමද කියලා ඉතින් මේ වගේ විවිධ ස්ටයිල්ස් වලට ඔයාලගේ කීපෑඩ් එකේ අකුරු හදාගන්නේ කොහොමද කියලා ඉතින් ඔයාලට බලන්න මගේ හැම ඇප් එකකම නේම් එකක් මම මෙන්න මේ වගේ තමයි ඔයාලට බලන්න මම දාගෙන තියෙන්නේ. ඉතින් ගොඩක් අය අහලා තියෙන ප්‍රශ්නේ තමයි මේක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම හිතුවා මේක ගැන කෙටි වීඩියෝ එකක් ඔයාලට ගෙනාවොත් ඔයාලත් මේක ගැන මොන හරිද ඉගෙන ගන්න කියලා. ඉතින් ඉතින් තමයි අද මම වීඩියෝ එක කතා කරන්නේ කොහොමද මේ ඇප්ලිකේෂන් එක මාර්ගෙන් කොහොමද ඔයාලගේ මේ අකුරු ටයිපින් එක හදාගන්නේ කියලා. ඉතින් මේ වගේ තාක්ෂණික වීඩියෝ YouTube ගැන වීඩියෝ ෆෝන් එකේ YouTube කරනවා ඔයාලට මගේ channel එක ගොඩක් වැදගත් වෙයි. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එකට යන්න අතවාට subscribe කියන බටන් එක click කරගත්තොත් මගේ වීඩියෝ දිග්ගටම ඔයාලට බලන්න මේ වගේ වීඩියෝ අප්ලෝඩ් කරපුවම notification එක මාර්ගෙන් ගෙන්න ගන්නට වෙනනම් එතන ඉන්න bell icon එකත් all notification click කරගන්න. වීඩියෝ එක මොන හරි ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් like එකක් දාන්න. වීඩියෝ ගැන ප්‍රශ්න තියෙනවා නම් අදහස් තියෙනවා නම් අනිවාර්යෙන් comment එකක් දාලා යන්න. Slmenu page එක like කරලා අපිත් ඔයාලට contact වෙන්න පුළුවන්. ඉතින් වැඩි කතා නැතුව අද වීඩියෝ එකට ගිහින් බලමු මොකද්ද මේ ඇප්ලිකේෂන් එකකින් කොහොමද මේ වගේ ඔයාලගේ නේම් වෙනස් කරන්නේ. ඒ වගේම ඔයාලගේ ඕනේ දෙයක් ටයිප් කරලා වෙන එකකට යවන්නේ. මේ වගේ ගොඩක් දේවල් අද මම වීඩියෝ එකෙන් කියලා දෙනවා. ඉතින් වැඩි කතා නැතුව අද වීඩියෝ එකට ගිහින් බලමු මොකද්ද මේ ඇප්ලිකේෂන් එක කියලා. හරි යාළුවනේ. ඉතින් මම මේකට ඇප්ලිකේෂන් දෙකක් ඔයාලට යූස් කරන්න කියනවා. ඉතින් මම මේ ඇප්ලිකේෂන් දෙකම මම දැන් ඩවුන්ලෝඩ් කරන් ඉන්නේ. ඉතින් මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නම් අද එකම එක ඇප්ලිකේෂන් එකක් ගැන. මොකද ඇප්ලිකේෂන් දෙකම ගැන කතා කරොත් ඔයාලට වීඩියෝ එක දික් වෙනවා. ඉතින් මේ ඇප්ලිකේෂන් දෙකම මාර්ගෙන් අපිට පුළුවන් මේ සරලව මේ වගේ අකුරු ටයිප් කරගන්න. ඉතින් මම දැන් මෙතන මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඔයාලට යූස් කරන්න කියලා දෙනවා. මෙන්න මේක. ඉතින් යාළුවෝ මේක ඔයාලට MB 3ක් MB 2ක් වගේ පොඩි ප්‍රමාණයකට Google Play Store කරා ඩවුන්ලෝඩ් කරගත්තා. ඔයාලට ගන්න තියෙන කීපෑඩ් කියලා සර්ච් කරගත්තාම මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඔයාලට බලන්න. ඉතින් දැන් මේක මිලියන එකකට වඩා පිරිසක් යූස් කරනවා. ඉතින් ඔයාලට ඒකට හොඳ කමෙන්ට් තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේ ඇප්ලිකේෂන් එක දැන් යූස් කරන්න කියලා. ඉතින් ඔයාලා මේක ඩවුන්ලෝඩ් කරගෙන ඕපන් කරගන්න. හරි යාළුවනේ. ඉතින් මේ ඇප්ලිකේෂන් එක ඉස්සරහම නම් ඕපන් කරන්න. ඔයාලට මෙතන මේ ඇප්ලිකේෂන් එකට permission දෙන්න වෙයි. ඉතින් මම දැන් මේක යූස් කරලා තියෙන ඉඳන් මගේ එතන මොනවත් allow කියලා හැම ඉල්ල වෙනවා. ඉතින් මම මෙතන දැන් මෙන්න මේ දෙවෙනි තියෙන ස්ටෙප් එක ක්ලික් කරගන්නවා. ඉතින් යාළුවනේ මෙතනින් ඔයාලට ඉල්ලනවා ඔයාලගේ කීපෑඩ් එක සිලෙක්ට් කරන්න කියලා. ඒ කියන්නේ ඔයා ෆෝන් එකේ දැන්ට යූස් කරන්නේ ඔයාගේ ෆෝන් එකේ කීපෑඩ් එකද එහෙම නැත්නම් මම දැන්ට ඇප් දෙකක් යූස් කරනවා. ඒකින්ද මගේ එතන ඇප් දෙක මුඩින් පෙන්නනවා. ඊට පස්සේ ඔයාලගේ ෆෝන් එකේ තියෙන වෙනත් කීපෑඩ් වල නේම් මෙන්න මෙතනින් ඔයාලට බලාගත්තා. ඉතින් දැන් මෙතන මෙන්න මේ ඇප්ලිකේෂන් එකේ මම නේම් එක සිලෙක්ට් කරනවා. ඉතින් සිලෙක්ට් කරගත්තාම ඔයාලට බලාගත්තා මෙන්න මේ විදිහට මේ විදිහට යාළුවනේ ඔයාලට මේ ඇප්ලිකේෂන් එක යූස් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් යාළුවෝ ඔයාලට මේ ඇප්ලිකේෂන් එකෙන් ඔයාලගේ පරණ කීපෑඩ් එකට යන්න වෙනවා. මෙන්න මෙතන තියෙනවා පොඩි අයිකන් එකක්. ඒක ක්ලික් කරගත්තාම මෙන්න මේ වගේ ඔයාලට ඔයාලගේ පරණ කීපෑඩ් එක ඔයාලගේ ෆෝන් එකේ මොබයිල් එකට ගත්ත හැකි. ඉතින් යාළුවෝ ඔයාලට බලන්න මෙන්න මේ වගේ විවිධ අකුරු වලට මෙන්න මේකේ ටයිප් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ ඔයාලට මෙන්න මේ ඇප්ලිකේෂන් එක MB 3ක් වගේ ප්‍රමාණයකට ඩවුන්ලෝඩ් කරාට කිසිම මේකක් වෙන්නේ නැහැ. මොකද මේකෙන් අපිට ගොඩක් වැඩ කරගත්තා. මොකද මේකේ අපිට විවිධ අකුරු වල හැඩයට මෙන්න මේකේ ටයිප් කිරීමේ හැකියාව මෙන්න මේ ඇප්ලිකේෂන් එකේ මාර්ගයේ ලබා දීලා තියෙනවා. ඉතින් මම මේක ඔයාලට කියනට වැඩිය ඔයාලත් මේක යූස් කරලා බැලුවොත් එහෙනම් ඔයාලට ගොඩක් ෆීචර්ස් මෙන්න මේ ඇප්ලිකේෂන් එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේ විතරක් නෙමෙයි මේකේ ස්ටිකර්ස් අපිට මෙන්න මේ විදිහට බලා ගත්ත හැකි. ඔයාලට මේ විදිහට ස්ටිකර්ස් මේ වගේ ගොඩක් ෆීචර්ස් මෙන්න මේ ඇප්ලිකේෂන් එකේ බලා ගත්ත හැකි. ඉතින් මෙතනින් ඔයාලට සුපුරුදු පරිදි ස්ටිකර්ස් ටික බලාගත්ත හැකි. ඉතින් ඒවට අමතරව යාළුවනේ මේකේ මම ඔයාලට කිව්වා වගේ වෙනම ස්ටිකර්ස් වගේ මෙන්න මේගොල්ලෝ අපිට දීලා තියෙනවා. මෙන්න මෙතන ඔයාලට ඒක බලාගත්ත හැකි. මෙන්න මේ උඩ ස්ටිකර්ස් කිහිපයක් මෙන්න විදිහට තියෙනවා. සත්තු ඒ වගේම තව ගොඩක් ස්ටිකර්ස් මෙන්න මෙතන අපිට මේ ඇප්ලිකේෂන් එකේ මාර්ගයෙන් ලබා දීලා තියෙනවා. හරි යාළුවනේ. ඉතින් මේකේ අපිට විවිධ කැටගරිස් වලට මෙන්න මේගොල්ලෝ මෙන්න මේක වෙන් කරලා තියෙනවා. ඉතින් ඔයාලට ඒවා බලාගත්තා ස්පෙෂල් සෑඩ් හැපි මෙන්න මේ වගේ ඔයාලට වෙනම ඔප්ෂන් විදිහට මේක ටයිප් කරනක ඔයාලට මේගොල්ලෝ වෙන් කරලා දීලා තියෙනවා. හරි යාළුවනේ. ගොඩක් අය අහලා තිබ්බේ හින්දා තමයි අද මම මේ වීඩියෝ එක කතා කරේ ඔයාගේ ෆෝන් එකේ කීපෑඩ් එකක් එහෙම ඉන්ස්ටෝල් කරගෙන කොහොමද ඔයාගේ ෆෝන් එකේ ටයිපින් එක හදාගන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එක නොදන්න යාළුවන්ට මතක ඇතුව ෂෙයා කරන්න. මොකද මේ නොදන්න යාළුවන්ට මේ වීඩියෝ ගොඩක් වැදගත්. ඉතින් මම හිතනවා මේ කියලා දුන්න හැම ස්ටෙප් එකම ඔයාලට තේරුණා කියලා. ඉතින් මේක ඔයාලට Google Play Store කරා සරලව මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගත්ත හැකි. ඉතින් මේ වගේ තාක්ෂණික අලුත් වීඩියෝ නරඹන්න වෙනම් මතක ඇතුව වීඩියෝ එකට යන රතුපාට subscribe බටන් එක ක්ලික් කරගන්න. මේ වගේ සුපිරි වීඩියෝ එකකින් හැම එකක් මගේ යාළුවෝ හැමෝට සුබම සුබ දවසක් වේවා.